සුබ දවසක් ඔයාලට. මගේ නම රවීන් රාජපක්ෂ. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ජීව විද්‍යා විෂය නිර්දේශයේ 9 වෙනි එකට, ඒ කියන්නේ ශුද්ධ ජීව විද්‍යාව කියන එකකට අදාළ පාංශ ශුද්ධ ජීවීන්ගේ ස්වභාවය, ව්‍යාප්තිය සහ කාර්යභාරය කියන කොටස. දැන් මේ කොටස ගත්තාම කරුණු ගොඩක් අන්තර්ගත වුණාට මේක ලේසි කොටස. පාඩම් කරන්න තියෙන ලේසි කොටස. ඒ වගේම තමයි කෙලින්ම රචනා ප්‍රශ්න වලට උනත් එන්න ඕන. ඒ වගේම ස්ට්‍රක්චර්ඩ් MCQ එන්න ඕන. අපේ ටාගට් කරන්න පුළුවන් තැන තමයි මේ පාංශ ශුද්ධ ජීවීන්ගේ ස්වභාවය, ව්‍යාප්තිය සහ කාර්යභාරය කියන මේ මාතෘකාව, මේ කොටස. එතකොට ඕගොල්ලන්ට පේන්නේ මේ මාතෘකාව, ඒ කියන්නේ පාංශ ශුද්ධ ජීවීන්ගේ ස්වභාවය, ව්‍යාප්තිය සහ කාර්යභාරය කියන මේ කොටස ප්‍රධානයෙන් කරුණු ප්‍රධානයෙන් කොටස් තුනකට බෙදලා තියෙනවා. පාංශ ශුද්ධ ජීවීන්ගේ ස්වභාවය, ව්‍යාප්තිය සහ කාර්යභාරය. එතකොට මේකේ වැඩිම කරුණු අන්තර්ගත වෙන්නේ පාංශ ශුද්ධ ජීවීන්ගේ කාර්යභාරය කියන කොටසට අදාළව. එන්නට අපි මුලින්ම බලමු පාංශ ශුද්ධ ජීවීන්ගේ කොහොමද ව්‍යාප්තිය, කොහොමද මේ ස්වභාවය කියන කොටස. පාංශ ශුද්ධ ජීවීන් කියලා කියන්නේ පසේ ජීවත් වෙන ශුද්ධ ජීවීන්. ඒක පස පාංශ ශුද්ධ ජීවීන්ට හොඳ භෞතික සහ රසායනික පරිසරයක් නිර්මාණය කරලා දෙන්න හේතු වෙන කරුණු කිහිපයක් තියෙනවා. ඒ තමයි පාංශ අවකාශය, වියෝජන වන කාබනික ද්‍රව්‍ය, khනිජ අන්තර්ගත වන පෝෂක, ජලය, ඔක්සිජන්, කාබන් ඩයොක්සයිඩ්, නයිට්‍රජන් වගේ වායු වල පැවතීම. මේ කරුණු හින්දා පස පාංශ ශුද්ධ ජීවීන්ට හොඳ වාසස්ථානයක්, එහෙම නැත්නම් භෞතික සහ රසායනික පරිසරයක් නිර්මාණය කරලා දෙනවා. ඒක පසේ මතු පිටින් තමයි වැඩිපුරම ශුද්ධ ජීවීන් හම්බෙන්නේ. පසේ ගැඹුරට යන්න පාංශ ශුද්ධ ජීවීන් සංඛ්‍යාව ශ්‍රේණියෙන් අඩු වෙනවා. පසේ ගැඹුරට යන්න පාංශ ශුද්ධ ජීවීන් සංඛ්‍යාව ශ්‍රේණියෙන් අඩු වෙනවා. වැදගත් කරුණක්. ඒක තමයි පසේ ජීවත් වෙන ශුද්ධ ජීවීන් අතරින් වැඩිපුරම ජීවත් වෙන පාංශ ශුද්ධ ජීවීන් ගණය වෙන්නේ බැක්ටීරියා. බැක්ටීරියා තමයි වැඩිම පසේ ජීවත් වෙන්නේ. ඒ වගේම ඊට අමතරව ඉදිරිය, ඇල්ගේ, ප්‍රොටෝසෝවා, ඇක්ටිනොමයිසිටිස් වගේ පාංශ ශුද්ධ ජීවීන් පසේ දක්නට ලැබෙනවා. ඊට පස්සේ පාංශ ශුද්ධ ජීවී ප්‍රධානයෙන්ම දායක වෙන්නේ මේ සංකීර්ණ කාබන් ද්‍රව්‍ය වියෝජනයට සහ ජෛව රසායනික චක්‍රවල මූල ද්‍රව්‍ය චක්‍රීකරණය කියන ක්‍රියාවලියට තමයි පාංශ ශුද්ධ ජීවීන් ප්‍රධානයෙන් දායක වෙන්නේ. ඒ වගේම තමයි පාංශ ශුද්ධ ජීවීන්ට ඒගොල්ලන්ගේ පරිවෘත්ති ක්‍රියාවලිය සඳහා ශක්තිය උත්පාදනය කරගන්න ඔක්සිහරණ සහ ඔක්සීකරණ ප්‍රතික්‍රියා සිදු කරනවා. ඒ වගේම තමයි ඒගොල්ලෝ සෛලතල පරිවෘත්තීය ක්‍රියාවලිය සඳහා ශක්තිය උත්පාදනය කරගන්නේ. එහෙම තමයි පාංශ ශුද්ධ ජීවීන්ගේ ස්වභාවය සහ ව්‍යාප්තිය කියන කොටස. ඊළඟට අපි යමු පාංශ ශුද්ධ ජීවීන්ගේ කාර්යභාරය. පාංශ ශුද්ධ ජීවීන්ගේ කාර්යභාරය ගත්තම ප්‍රධාන කොටස් කීපයකට බෙදලා තියෙනවා. ඒ තමයි khනිජ වමනය, කාබන් චක්‍රය තුළ පාංශ ශුද්ධ ජීවීන්ගේ කාර්යභාරය, නයිට්‍රජන් චක්‍රය තුළ පාංශ ශුද්ධ ජීවීන්ගේ කාර්යභාරය කියලා. ඉතින් අපි පළවෙනි බලමු මේ khනිජ වමනය කියන කොටස. හරි, මොකද්ද මේ khනිජ වමනය කියලා කියන්නේ? khනිජ වමනය කියලා කියන්නේ පසේ ජීවත් වෙන දිලීර සහ බැක්ටීරියා විසින් උපදවන බහිස්සයිලීය එන්සයිම් මගින් ශාක සහ සත්වශේෂ වියෝජනයට ලක් කිරීම. ආයෙනම් khනිජ වමනය කියලා කියන්නේ පසේ ජීවත් වෙන දිලීර සහ බැක්ටීරියා විසින් උපදවන බහිස්සයිලීය එන්සයිම් මගින් ශාක සහ සත්වශේෂ වියෝජනයට ලක් කිරීම. එතකොට එතනදී මේ ශාක සහ සත්වශේෂ වල තියෙන සංකීර්ණ කාබන් ද්‍රව්‍ය සරල අකාබනික ද්‍රව්‍ය, එහෙම නැත්නම් කාබන් ඩයොක්සයිඩ් සහ ජලය වලට පරිවර්තනය වීම සිදු වෙන මේ වියෝජන ක්‍රියාවලිය. එතකොට මේ khනිජ වමනය තමයි ශාක වලට පෝෂක සැපයීම සහ පෝෂක චක්‍රීකරණය වන ප්‍රධානතම ක්‍රියාවලිය වෙන්නේ. මේ khනිජ වමනය දායක වෙන, එහෙම නැත්නම් උපකාර වෙන ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි අනිකුත් ජීවීන්ට ජීවත් වීමට ශාක සහ සත්වසමුහය පොතෝ පෘෂ්ඨයෙන් ඉවත් කිරීම. අර khනිජ භවනයේදී සිදුවන වියෝජන ක්‍රියාවලිය මගින් ඒවා ශාක සහ සත්වශේෂ වියෝජනය කරනවා කියන. එතකොට අර ශාක සහ සත්වසමුහය ඉවත් වෙලා පොතෝ පෘෂ්ඨයට ජීවීන්ට ජීවත් වීමට ඉඩ සැලසීම සිදු වෙනවා. අනිත් කාරණා තමයි පෘථිවි මත සීමිත ප්‍රමාණයෙන් පවතින khනිජ චක්‍රීකරණයට මේ khනිජ භවනය දායක වෙනවා. එහෙම තමයි khනිජ භවනය උපකාරී වෙන්නේ. ඊළඟට අපි බලමු කාබන් චක්‍රය තුල කොහොමද මේ ශුද්ධ ජීවීන්ගේ නැත්නම් පාංශ ශුද්ධ ජීවීන්ගේ දායකත්වය. හරි, අපි දැන් බලමු කාබන් චක්‍රයට කොහොමද පාංශ ශුද්ධ ජීවීන් දායක වෙන්නේ කියලා. කාබන් චක්‍රය ගත්තම අපි දන්නවා ඒක වැදගත්ම පියවරක් තමයි ප්‍රභා සංශ්ලේෂණය කියලා කියන්නේ. ප්‍රභා සංශ්ලේෂණය සිදු කරන මේ බැක්ටීරියාවන් වගේම වෙන ශුද්ධ ජීවීන් ඉන්නවා. ඒගොල්ලන්ට අපි කියනවා ප්‍රභා ස්වයංපෝෂී ශුද්ධ ජීවීන් කියලා.
අපි දන්නවා ශුද්‍ර ජීවීන් මේගොල්ලන්ගේ කාබන් ප්‍රභාවය සහ ශක්ති ප්‍රභාවය මත කාණ්ඩ 4කට වෙන් කරනවා. ඒ තමයි ප්‍රභා ස්වයංපෝෂී, ප්‍රභා විෂමපෝෂී, රසායනික ස්වයංපෝෂී, රසායනික විෂමපෝෂී කියන. ඒක අපි දැන් කිය ප්‍රභා ස්වයංපෝෂී ශුද්‍ර ජීවීන්. ඒගොල්ලන්ගේ කාබන් ප්‍රභාවය, කාබන් ඩයොක්සයිඩ්, ශක්ති ප්‍රභාවය සූර්යාලෝකය නැත්නම් ආලෝකය. ඒ අමතර කරුණක් මම මතක් කරේ. එතකොට මේ ප්‍රභා ස්වයංපෝෂී ශුද්‍ර ජීවීන් කාබන් ඩයොක්සයිඩ් තිර කිරීමේ නැත්නම් ඔක්සිහරණය මගින් කාබනික සංයුග නිපදවනවා. ඒගොල්ලන්ගේ උදාහරණ තමයි ඇල්ගේ සයනොබැක්ටීරියා, ඒ වගේම ප්‍රභා ස්වයංපෝෂී බැක්ටීරියා. අනිත් කාරණා තමයි මේ ප්‍රොටෝසෝවා වගේ රසායනික විෂමපෝෂී ජීවීන් ගත්තාම ඒගොල්ලෝ ප්‍රභා ස්වයංපෝෂී විසින් නිපදවන කාබනික සංයෝග ඒගොල්ලන්ගේ කාබනික ප්‍රභාවය ලෙස යොදාගෙන ඒ මත ඇදීම සිදු කරනවා. ප්‍රොටෝසෝවා වගේ රසායනික විෂමපෝෂී ඒගොල්ලන්ගේ කාබනික ප්‍රභාවය ලෙස ප්‍රභා ස්වයංපෝෂී විසින් නිපදවපු කාබනික සංයෝග මත යැපීම සිදු කරනවා. ඒ වගේම තමයි මේ ප්‍රභා ස්වයංපෝෂී විසින් කාබන් ඩයොක්සයිඩ් වලින් තිර කරගන්න කාබන් පහළ පෝෂී මට්ටම වලින් ජීවීන්ගේ ඉඳලා ඉහළ පෝෂී මට්ටම වලින් ජීවීන්ට ආහාර දාම ඔස්සේ සංක්‍රමණය වීම සිද්ධ වෙනවා. ප්‍රභා ස්වයංපෝෂී කියන ප්‍රභා සංශ්ලේෂණ ආහාර නිපදවනවානේ. ඒගොල්ලෝ කාබන් තිර කරනවානේ. ඒ කාබන් පහළ පෝෂී මට්ටම වලින් ජීවීන්ට ඉඳලා ඉහළ පෝෂී මට්ටම වලින් ජීවීන්ට ආහාර දාම ඔස්සේ සංක්‍රමණය වීම සිද්ධ වෙනවා. යමෙන්මයි ප්‍රභා ස්වයංපෝෂී සහ රසායනික විෂමපෝෂී යන ආකාර දෙකෙන්ම තිර කරගන්න කාබන් ඒ කාබන් වලින් කොටසක් ප්‍රාශ්වාසයේදී වායු වලට මුදා හැරීම සිද්ධ වෙනවා. ප්‍රාශ්වාසයේදී කාබන් ඩයොක්සයිඩ් ලෙස වායු වලට මුදා හැරෙන මේ කාබන් වලින් කොටසක්. එතකොට ප්‍රභා ස්වයංපෝෂීන්ට අවශ්‍ය ප්‍රභා ස්වයංපෝෂීන් ප්‍රභා සංශ්ලේෂණය කරන්න අවශ්‍ය කාබන් ඩයොක්සයිඩ් වායු වලට නිකුත් වීමෙන් දැන් සිද්ධ වෙන්නේ. ඒකත් කාබන් චක්‍රය පවත්වාගෙන යාමට වැදගත් ක්‍රියාවලියක්. ඒ වගේම තමයි රසායනික විෂමපෝෂීන් විසින් පරිසරයට මුදා හැරෙන මූලද්‍රව්‍ය ලෙස පරිසරයට මුදා හැරෙන ජීර්ණය වූ ආහාර. රසායනික විෂමපෝෂීන් විසින් මූලද්‍රව්‍ය ලෙස බැහැර කරන ජීර්ණය වූ ආහාර පසේ ජීවත් වෙන ආංශික ජීවීන් මගින් වියෝජනය කරන කාබන් ඩයොක්සයිඩ් බවට. එතනිනුත් කාබන් ඩයොක්සයිඩ් වායු වලින් මුදා හැරීම සිද්ධ වෙනවා. ඒ වගේම තමයි ජීවීන් තුළ තිර කරගන්න දේහෙන් බැහැර නොවන කාබන්. ජීවිතය තුළ තිර කරගන්න දේහෙන් බැහැර නොවන කාබන් ඒ ජීවීන්ගේ ජීවිත කාලය පුරා ජීවිතාන්තය දක්වාම දේහය තුළ රැඳිලා පවතිනවා. ඒවල ජීවීන් මිය ගියාම ජීවිතයේ පසට එකතු වෙනවා. පසේ ජීවත් වෙන පාංශ සුද්ධ ජීවීන් මේ ජීවිතය වල තියෙන කාබනික සංයෝග වියෝජනය කරලා කාබන් ඩයොක්සයිඩ් වායු වලට මුදා හැරීම සිද්ධ වෙනවා. එහෙම තමයි පාංශ සුද්ධ ජීවීන් කාබන් ඩයොක්සයිඩ් වලට දාන්නේ. ඊළඟ මීතේන් CH4 කියන්නේ කාබනික වායුව කාබන් චක්‍රයටම තමයි අදාළ වෙන්නේ. ඒකෝ මේ සාගර අවසාදන තුන මේ මීතේන් කියන වායුව විශාල වශයෙන් අන්තර්ගත වෙනවා. සාගරයේ ජීවත් වෙන මෙතනොට්‍රොප්ස් කියන මේ සූත්‍ර ජීවී කාණ්ඩය වගේ මේ සාගරයේ තියෙන මීතේන් වලින් 80%ක් විතර වායු වලට මුදා හැරෙන්න පෙර පරිභෝජනයට ලක් කිරීම සිද්ධ කරනවා. නමුත් එහෙම වුණා කියලා සාගරයේ මීතේන් අඩුවීමක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද මේ නිතොන්ජෙනික් කියන බැක්ටීරියා විශේෂයෙන් වලින් නිරන්තරයෙන් සාගර අවසාදන වල මීතේන් වායුව උත්පාදනය කිරීම සිද්ධ වෙනවා. එහෙම තමයි කාබන් චක්‍රයට මේ සූත්‍ර ජීවීන් දායක වෙන්නේ. ඊළඟට අපි බලමු නයිට්‍රජන් චක්‍රය තුළ සූත්‍ර ජීවීන්ගේ කාර්යභාරය. හරි. අපි දැන් බලමු නයිට්‍රජන් චක්‍රයට කොහොමද මේ පාංශ සූත්‍ර ජීවීන් දායක වෙන්නේ කියලා. අපි දන්නවා නයිට්‍රජන් කියන මූලද්‍රව්‍ය සෑම ජීවියෙකටම ප්‍රෝටීන, නියුක්ලේයික් අම්ල, එහෙම නැත්නම් න්‍යෂ්ටික අම්ල සහ අනිකුත් නයිට්‍රජන්ගේ සංයෝග දේහය තුළ නිපදවා ගන්න මේ නයිට්‍රජන් අත්‍යවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි වායු ගෝලයේ ගත්තත් 80%ක් විතර අණුක නයිට්‍රජන් එහෙම නැත්නම් N2 වායු තියෙනවා. N2 වායු තියෙනවා 80%ක් විතර. ඒ වගේම තමයි සමහර පාංශ සූත්‍ර ජීවීන්ට පුළුවන් මේ නයිට්‍රජන් N2 ඇමෝනියා නයිට්‍රයිට නයිට්‍රේට කියන ආකාර බවට පරිවර්තනය කරන්න. ඒ කියන්නේ ජීවීන්ට තිර කර හැකි ආකාර බවට පරිවර්තනය කරන්න පුළුවන්. මේ තමයි ජීවීන්ට තිර කර ගන්න පුළුවන් නයිට්‍රජන් තිර කරන්න පුළුවන් ආකාර. ඒ හැකියාව ඉවහල් වෙනවා මේ වායු ගෝලයක් ජීවීන් අතරත් මේ නයිට්‍රජන් හුවමාව වෙන නැත්නම් චක්‍රීකරණය නයිට්‍රජන් චක්‍රය පවත්වා ගන්න මේ හැකියාව දායක වෙනවා.
ඒ වගේම තමයි නයිට්‍රජන් චක්‍රය ගත්තම පියවර 4ක් තියෙනවා ප්‍රධාන වශයෙන්. ඒ තමයි ඇමෝනීකරණය, නයිට්‍රීකරණය, නයිට්‍රීකරණය සහ නයිට්‍රජන් තිර කිරීම කියන්නේ. මේ නයිට්‍රජන් චක්‍රය ගත්තම වෙනම වුණත් රචනා ප්‍රශ්නයකට දෙන්න පුළුවන්. ඒ හින්දා හොඳින් මේ කරුණු අවබෝධයෙන් මතක තබා ගන්න එක වැදගත් වෙනවා. මොකද නයිට්‍රජන් චක්‍රය ක්‍රිටි සටහන කරනත් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් රචනා ප්‍රශ්නයකට දෙන්න පුළුවන්. ඒකෙන් අපි බලමු දැන් නයිට්‍රජන් චක්‍රයේ පළවෙනි පියවර ඇමෝනීකරණය කියන පියවර. හරි, අපි දැන් බලමු නයිට්‍රජන් චක්‍රයේ පළවෙනි පියවර ඇමෝනීකරණය කියන පියවර. දැන් පස ගත්තාම පසේ තියෙන කාබනික සංයෝග වලින් 90%ක්ම විතර තියෙන්නේ ප්‍රෝටීන්. 90%ක්ම විතර තියෙන්නේ ප්‍රෝටීන්. එතකොට පසේ ජීවත් වෙන පාංශ සූත්‍රයෙන් වලින් නිපදවන බහිස්සයිලයේ ප්‍රෝටීන් ටික එන්සයිම මගින් මේ කාබනික සංයෝග වල තියෙන ප්‍රෝටීන ඇමයිනෝ අම්ල බවට නිදැලෙනවා. මේ ඇමයිනෝ අම්ල පාංශ සූත්‍ර ජීවීන්ගේ සෛල තුළදී ඇමෝනීකරණයට භාජනය වෙන ඇමෝනියා හැදෙනවා. මේ ඇමෝනියා පාංශ ජලයේ දිය වෙලා ඇමෝනියම් බවට පත් වෙනවා. අපි කෙමිස්ට්‍රි වල විත්තිලා ගන්නවා ඇමෝනියා වායුව ජලයේ දිය වුණාම සමතුලිතයක් ඇති වෙලා ඇමෝනියම් හැදෙනවා. මේ ඇමෝනියම් තමයි ශාක සහ අනිකුත් පාංශ සූත්‍ර ජීවීන් මේගොල්ලන්ගේ පරිවර්තන ක්‍රියාවලිය සඳහා භාවිත කරන්නේ. වියලිපසේදී හැදෙන ඇමෝනියා. වියලිපස කියන්නේ පාංශ ජලය අඩුයි. එතකොට වියලිපසේදී හැදෙන ඇමෝනියා වේගයෙන් වායු වලට නිකුත් වීම සිද්ධ වෙනවා. දැන් මම මේ ක්‍රියාවලියක් කියාගෙන ආවා ඇමෝනීකරණයට. ඒක පාඩම් කරනකොට කරුණුම එක දිගට මතක තියාගන්නට වඩා ක්‍රියාවලියක් විදිහට මතක තියාගන්න මේ වගේ ෂෝට් නෝට් එකක් අරගෙන මතක තියාගන්න. එහෙම සාර්ථකයි පාඩම් කරන්න පුළුවන්. ආයෙ කියන්නම් පසේ තියෙන කාබනික සංයෝග වලින් 90%ක් විතර තියෙන ප්‍රෝටීන් පසේ ජීවත් වෙන පාංශ සූත්‍ර ජීවීන් වලින් නිපදවන බයිසයිලේ ප්‍රෝටීන් එකට එන්සයිම් මගින් මේ ප්‍රෝටීන් ඇමයිනෝ අම්ල බවට පත් වෙනවා. ඒ ඇමයිනෝ අම්ල පාංශ සූත්‍ර ජීවීන්ගේ සෛල තුළදී ඇමෝනීකරණයට භාජනය වෙලා ඇමෝනියා හැදෙනවා. ඒ ඇමෝනියා පාංශ ජලයේ දිය වෙලා ඇමෝනියම් හැදෙනවා. ඇමෝනියම් තමයි ශාක සහ පාංශ සූත්‍ර ජීවීන් ඒගොල්ලන් පරිවර්තන ක්‍රියාවලිය සඳහා පසෙන් ලබා ගන්නේ. වියලිපසේදී හැදෙන ඇමෝනියා වේගයෙන් වායු වලින් නිකුත් වීම සිදු වෙනවා. ඒ තමයි ඇමෝනීකරණය. ඊළඟට අපි බලමු නයිට්‍රජන් චක්‍රයේ දෙවැනි පියවර නයිට්‍රීකරණය කියන පියවර. හරි, නයිට්‍රීකරණය දෙවෙනි මොකක්ද කියලා බලමු. නයිට්‍රීකරණය සිදු වෙන්නේ ඇමෝනියම් වල තියෙන නයිට්‍රජන් නයිට්‍රේට් බවට ඔක්සිකරණය වීම. මේක ඔක්සිකරණයක්. නයිට්‍රජන් වල ඔක්සිකරණාංකය වැඩි වෙනවා. නයිට්‍රීකරණය කියන්නේ ඒකට. එතකොට මේක පියවර දෙකකින් සමන්විත වෙනවා. මුලින්ම ඇමෝනියම් නයිට්‍රයිට් බවට පත් වෙනවා. ඒක සිද්ධ කරන්නේ නයිට්‍රෝසෝමනාස් කියන සුද්ධ ජීවි කාණ්ඩය මගින්. මේ නයිට්‍රයිට් ඊට පස්සේ නයිට්‍රේට් බවට පත් වෙනවා දෙවෙනි පියවර. ඒක සිද්ධ කරන්නේ නයිට්‍රෝබැක්ටීරියා බැක්ටීරියා කාණ්ඩය මගින්. එතකොට මේ හැදෙන නයිට්‍රේට් තමයි ශාකවලට නයිට්‍රජන් ප්‍රභාවයක් ලෙස ක්‍රියා කරන්න පුළුවන් වශයෙන්. එහෙම තමයි නයිට්‍රීකරණයේදී පියවර දෙක. ඊළඟට අපි බලමු නයිට්‍රීහරණය කියන පියවර. හරි, අපි දැන් බලමු නයිට්‍රජන් චක්‍රයේ තුන්වෙනි පියවර නයිට්‍රීහරණය කියන පියවර. නයිට්‍රීහරණය කියන්නේ වායු වල ඔක්සිජන් රහිත තත්ත්වයකදී සමහර පාංශ සූත්‍ර ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය මගින් නයිට්‍රේට N2 බවට ඔක්සිහරණය වීමට තමයි නයිට්‍රීහරණය කියලා කියන්නේ. වායු වල ඔක්සිජන් රහිත තත්ත්වයකදී සමහර පාංශ සූත්‍ර ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය මගින් නයිට්‍රේට N2 බවට ඔක්සිහරණය වීමට තමයි නයිට්‍රීහරණය කියලා කියන්නේ. එතකොට මේක ගත්තාම මේක නයිට්‍රේට N2 බවට පත් වෙන එකවර සිදු වෙන්නේ නැහැ. පියවර කිහිපයක් තියෙනවා. මුලින්ම නයිට්‍රේට නයිට්‍රයිට් බවට පත් වෙනවා. නයිට්‍රයිට් නයිට්‍රස් ඔක්සයිඩ් බවට පත් වෙනවා. නයිට්‍රස් ඔක්සයිඩ් N2 වායු නයිට්‍රජන් වායු බවට පත් වෙනවා. එතකොට රචනා ප්‍රශ්නයකට වගේ උත්තර දෙනකොට මේක මේ විදිහට ලියන ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේක වචනින්ම ලියන්නත් ඕනේ. يعني නයිට්‍රේට නයිට්‍රයිට් බවට පත් වෙනවා. නයිට්‍රයිට් නයිට්‍රස් ඔක්සයිඩ් බවට පත් වෙනවා. නයිට්‍රස් ඔක්සයිඩ් N2 වායු බවට නයිට්‍රජන් වායු බවට පත් වෙනවා කියන එක වචනයෙන් ලියන්නත් ඕනේ. එතකොට මේ ක්‍රියාවලියට දායක වන සූත්‍රජීවී කාණ්ඩ ප්‍රධාන වශයෙන් සියුඩෝමොනාස් SP කියන්නේ සූත්‍රජීවී කාණ්ඩය තමයි ප්‍රධාන වශයෙන් මේ නයිට්‍රීහරණයට දායක වෙන්නේ. නයිට්‍රීහරණයේදී පසින් වායු වලින් නයිට්‍රජන් නිකුත් වීම සිද්ධ වෙනවා. මේ නයිට්‍රේට N2 වායු බවට පත් වෙලා වායු වලින් නිකුත් වෙන. ඒතර පසින් නයිට්‍රජන් අඩු වීමත් සිද්ධ වෙනවා මේ නයිට්‍රීහරණය. ඒකත් වැදගත් තැනක් මතක තියාගන්න ඕනේ. ඊළඟට අපි බලමු නයිට්‍රජන් චක්‍රයේ අවසාන පියවර නයිට්‍රජන් තිර කිරීම කියන කොටස.
නයිට්‍රජන් චක්‍රයේ අවසාන පියවර නයිට්‍රජන් තිර කිරීම. නයිට්‍රජන් තිර කිරීම කියලා කියන්නේ නයිට්‍රජන් වායුව ඇමෝනියා බවට පත් කිරීම තමයි නයිට්‍රජන් තිර කිරීම කියලා කියන්නේ. නයිට්‍රජන් වායුව ඇමෝනියා බවට පත් කිරීම නයිට්‍රජන් තිර කිරීම නිසා හැඳින්වෙනවා. එතකොට නයිට්‍රජන් තිර කරන බැක්ටීරියාවන් විශේෂිත එන්සයිමයක් ගන්නවා. ඒ තමයි නයිට්‍රජනේස් කියන එන්සයිම. නයිට්‍රජන් තිර කිරීම ප්‍රධාන ආකාර දෙකයි. ඒ තමයි මිදලි වාසී සහ සහජීවී කියන ආකාර දෙක. මේ ආකාර දෙක තමයි ප්‍රධාන වශයෙන් නයිට්‍රජන් තිර කිරීම සිදු වෙන්නේ. අපි බලමු මේකෙන් පළවෙනි එක නයිට්‍රජන් තිර කරන මිදලි වාසී බැක්ටීරියා. හරි. නයිට්‍රජන් තිර කරන මිදලි වාසී බැක්ටීරියා. නයිට්‍රජන් තිර කරන මිදලි වාසී බැක්ටීරියා ප්‍රධාන වශයෙන්ම අපිට හම්බෙන්නේ මූල ගෝලය තුල. මේ මොකද්ද මේ මූල ගෝලය කියන්නේ කියලා මේ වීඩියෝවේ ඉස්සරහදී පැහැදිලිව විස්තරාත්මකව කතා කරනවා. මම කෙටියෙන් කියන්න මූල ගෝලය කියන්නේ ශාක මුල් හා මුල් ආශ්‍රිත ශුද්ධ පාංශ පාරිසරික කලාපයට තමයි මූල ගෝලය කියලා කියන්නේ. ශාක මුල් හා මුල් ආශ්‍රිත ශුද්ධ පාංශ පාරිසරික කලාපයට තමයි මූල ගෝලය කියලා කියන්නේ. ඉතින් මේ මූල ගෝලය තමයි වැඩිපුරම මේ නයිට්‍රජන් තිර කරන මිදලි වාසී බැක්ටීරියාවන් අපිට හම්බෙන්නේ. ඒකට හොඳම උදාහරණ තමයි මේ ඇසටෝබැක්ටර් sp කියලා කියන්නේ. මූල ගෝලයේ හම්බෙන නයිට්‍රජන් තිර කරන මිදලි වාසී නයිට්‍රජන් තිර කරන බැක්ටීරියා. ඒක සමහර සාමාන්‍ය බැක්ටීරියාවන් ඉන්නවා මිදලි වාසී නිසා නයිට්‍රජන් තිර කිරීම සිද්ධ කරනවා. නොස්ටොක් කියලා කියන්නේ ඒකට උදාහරණයක්. ඒ වගේම තමයි සමහර නිර්වායු බැක්ටීරියාවන් මේ මිදලි වාසී නයිට්‍රජන් තිර කිරීම සිද්ධ කරනවා. ක්ලොස්ට්‍රීඩියම් sp කියලා කියන්නේ ඒ වගේ බැක්ටීරියාවන්. එතකොට මම ඉස්සරහම නයිට්‍රජන් තිර කරන මේ බැක්ටීරියාවන් විශේෂ එන්සයිමයක් ගන්නවා කියලා. ඒ තමයි නයිට්‍රජනේස් කියන එන්සයිම. මතක තියාගන්න මේ නයිට්‍රජනේස් එන්සයිමේ ඔක්සිජන් සමග ගැටුණු විට අක්‍රිය වෙනවා. ඔක්සිජන් හමුවේ අක්‍රියයි මේ නයිට්‍රජනේස් එන්සයිම. එහෙනම් මේ නයිට්‍රජනේස් එන්සයිම දරන සූත්‍රජීවීන් නයිට්‍රජනේස් එන්සයිම ඔක්සිජන් වායු සමග ගැටීම එලෙක්ට්‍රීමට විවිධ යාන්ත්‍රණ දරනවා. හොඳ උදාහරණ තමයි සයන බැක්ටීරියාවන් කියන හෙටරෝසිස්ට කියන්නේ මේ වගේ නයිට්‍රජනේස් එන්සයිමය ඔක්සිජන් වායු සමග ගැටීම එලෙක්ට්‍රීමට තියෙන යාන්ත්‍රණයක් වෙනවා. ඊළඟට අපි බලමු නයිට්‍රජන් තිර කරන සහජීවී බැක්ටීරියා කියන කොටස. හරි. දැන් මේ නයිට්‍රජන් තිර කරන සහජීවී බැක්ටීරියා ප්‍රධාන වශයෙන්ම දායක වෙන්නේ මෑ සෝයා බෝංචි රටකජු වගේ රනිල භෝග ආශ්‍රිත කුසිකාර්මික භෝග වලින් තමයි මේ නයිට්‍රජන් තිර කරන සහජීවී බැක්ටීරියාන් ප්‍රධාන වශයෙන් දායක වෙන්නේ. එතකොට අපි දන්නවා රනිල ශාක නයිට්‍රජන් තිර කරන විශේෂිත අනුවර්තනයක් ගන්නවා. ඒ තමයි මූල ගැටි දැරීම. මූල ගැටි වලින් සිද්ධ වෙන්නේ මේ නයිට්‍රජන් තිර කරන සහජීවී බැක්ටීරියාවන්ට අවශ්‍ය පෝෂක සහ නිර්වායු තත්ත්ව ලබා දීම තමයි මූල ගැටි වලින් සිද්ධ වෙන්නේ. එහෙම තමයි රනිල ශාක නයිට්‍රජන් තිර කරන්න අනුවර්තනය වෙලා තියෙන්නේ. ඊට අමතරව රනිල නොවන ඇතැම් ශාක ශුද්ධජීවීන් කිහිපයකගේ සංයෝජනයෙන් නයිට්‍රජන් තිර කිරීම සිදු කරනවා. ලයිකන කියලා කියන්නේ ඒකට උදාහරණයක්. ලයිකන කියන්නේ ඇත්තටම දිලිරත් එක්ක සයන බැක්ටීරියා හරි ඇල්ගේ හරි දිලිරත් එක්ක සයන බැක්ටීරියා හරි ඇල්ගේ හරි සහජීවී සංයෝජන වීමෙන් තියෙන සහජීවී සංයමයට තමයි ලයිකන කියලා කියන්නේ. එතකොට මතක තියාගන්න මේ නයිට්‍රජන් තිර කරන සහජීවී බැක්ටීරියාවල විශේෂ නමක් කියනවා රයිසෝබියා කියලා. රයිසෝබියා කියලා විශේෂ නමක් කියනවා නයිට්‍රජන් තිර කරන සහජීවී බැක්ටීරියාව. දැන් අපි ආකාර දෙකක් කිව්වනේ රනිල ශාක කිව්වා, ලයිගන කිව්වා. ඊළඟට තව එකක් තමයි මේ ඇසොල්ලා කියන කුඹුරු ජලයේ පාවෙන පර්ණාංගය. එනබීනා sp කියන මේ ශුද්ධජීවී කාණ්ඩයත් එක්ක සහජීවී සංයෝජන වීමෙන් නයිට්‍රජන් තිර කරනවා. කුඹුරු ජලයේ පාවෙන ඇසොල්ලා කියන පර්ණාංගය එනබීනා sp කියන ශුද්ධජීවී කාණ්ඩයත් එක්ක සහජීවී සංයෝජන වීමෙන් නයිට්‍රජන් තිර කිරීම සිදු කරනවා. එහෙම තමයි නයිට්‍රජන් තිර කරන සහජීවී බැක්ටීරියා කියන කොටස. එතනින් නයිට්‍රජන් චක්‍රය අවසන් වෙනවා. ඊළඟට අපි බලමු ශාක වර්ධනයට කොහොමද මේ පාංශ ශුද්ධජීවීන් දායක වෙන්නේ කියලා. අපි දැන් බලමු ශාක වර්ධනයේ හා පාංශ ශුද්ධජීවීන්ගේ අන්තර්ක්‍රියා කියන කොටස. එතකොට ශාක වර්ධනයට කොහොමද මේ පාංශ ශුද්ධජීවීන් දායක වෙන්නේ කියන එක තමයි මේ කොටසේ කතා වෙන්නේ. ශුද්ධජීවීන් ශාකත් එක්ක ඍජුවම අන්තර්ක්‍රියා සිදු කරනවා. මේ අන්තර්ක්‍රියාවට උදාහරණ තමයි අන්තශාකීය මූල ගෝලය සහ දිලීරක මූලය කියන මේ ආකාර තුන ප්‍රධාන වශයෙන්. එතකොට මේ අන්තර්ක්‍රියා ශාක වලට නයිට්‍රජන් තිර කරන්න
ෆොස්ෆරස් සහ ජලය වගේ පෝෂක ලබා ගන්න ඉන්ඩෝල් ඇසිටික් අම්ලය, ඉන්ඩෝල් ඇසිටික් ඇසිඩ් IAA කියන්නේ ඒ වගේ ශාක හෝමෝන ස්‍රාවය කරන්න ශුද්ධ ජීවන ව්‍යාජනක ශුද්ධ ජීවන ආරක්ෂා වෙන්න වගේ ආකාරවලදී මේ අන්තර්ක්‍රියාව වැඩිපත් වෙනවා. ඉතින් මේ මුල් එක අන්තශාකීය කියලා කියන්නේ දිලිර සහ බැක්ටීරියාවන් ශාක සහිත සමගත කරන ඍජු අන්තර්ක්‍රියාව තමයි මේ අන්තශාකීය කියලා කියන්නේ. ඒ කියන්නේ දිලිර සහ බැක්ටීරියාවන් ශාක සෛලත් එක්ක ඇති කරගන්න ඍජු අන්තර්ක්‍රියාවට තමයි අන්තශාකීය කියලා කියන්නේ. ඊළඟට අපි බලමු ශාක වර්ධනය සහ පාංශුද්ධියේ අන්තර්ක්‍රියාවට අංක 2 මූල ගෝලය කියන කොටස. හරි. මොකද මේ මූල ගෝලය කියන්නේ කියලා අපි බලමු. මූල ගෝලය කියන වචනේ ඉස්සෙල්ලා කියවුණා. දැන් අපි කතා කරමු මූල ගෝලය විස්තරාත්මකව. මූල ගෝලය කියලා කියන්නේ ශාක මුල් හා මුල් ආශ්‍රිත පස අතර ඇති සහජීවී අන්තර්ක්‍රියාවක්. මේ ශුද්ධ පාංශ පරිසර කලාපයට තමයි මූල ගෝලය කියලා කියන්නේ. ඒතකොට මම පොඩි දල රූපයක් ඇඳන් මේ මූල ගෝලය වලට විස්තර කරන්න ශාක මුල් හා මුල් වටා ඇති පස අතර ඇති සහජීවී අන්තර්ක්‍රියාවක් තමයි මූල ගෝලය කියලා කියන්නේ. ඒ ශුද්ධ පාංශ පරිසර කලාපයට තමයි මූල ගෝලය කියලා කියන්නේ. ඒතකොට මූල ගෝලය ගත්තාම පෘථිවිය මත ඇති අධිකතම ජෛව විවිධත්වයක් සහිත ගතික වාසස්ථානය කියලා හඳුන්වන්න පුළුවන්. මේ අර්ථ දැක්වීම ගයිඩ් එකේ දීලා තියෙනවා. ඔයගොල්ලෝ ඒක ඒ විදිහටම පාඩම් කරන්න. මොකද ස්ට්‍රක්චර් වලදී වගේ ආවොත් අර්ථ දැක්වීම ඇහුවොත් මූල ගෝලය කියන්නේ මොකද්ද? ඒ වගේ ඇහුවොත් ඒක තමයි උත්තරය වෙන්නේ. එහෙනම් ඒවා හරියටම කරුණු මතක තියාගන්න. එතකොට මේ මූල ගෝලයේ වැඩිපුරම ජීවත් වෙන බැක්ටීරියා. ඒ බැක්ටීරියාවන් අතර සුලභම බැක්ටීරියා ගන්න තමයි මේ Pseudomonas bacillus agrobacterium කියලා කියන්නේ. එතකොට දිලිය ගත්තාම දිලිය වලින් ව්‍යාජනක සහ සහජීවී දිලිය දෙකම හමු වෙන මේ මූල ගෝලය. ඒ වගේම තමයි මූල ගෝලයේ විසින් ශුද්ධ ජීවී ශාක මුල් මගින් ස්‍රාවය වන සීනි ඇමයිනෝම සහ අනිකුත් ඇරෝමැටික් සංයෝග මත වැයවීම සිද්ධ කරන ඒගොල්ලන්ගේ පෝෂණය සඳහා. එතකොට ආයි කියන්න මූල ගෝලයේ වැඩිපුරම ඉන්න බැක්ටීරියාවන් අතරම Pseudomonas bacillus agrobacterium තමයි වැඩිපුරම අපිට හම්බෙන්නේ. දිලිය ගත්තාම සහජීවී සහ ව්‍යාජනක කියන ආකාර දෙකම ජීවත් වෙනවා. මේ මූල ගෝලයේ ජීවත් වෙන මේ ශුද්ධ ජීවී ශාක මුල් මගින් ස්‍රාවය වන සීනි ඇමයිනෝම සහ අනිකුත් ඇරෝමැටික් සංයෝග මත වැයවීම සිදු වෙනවා. ඊළඟට අපි බලමු ශාක වර්ධනය සහ පාංශුද්ධියේ අන්තර්ක්‍රියාවට අංක 3 කියන කොටස දිලීරක මූලය. හරි. මොකද මේ දිලීරක මූලය කියලා කියන්නේ? දිලීරක මූලය කියලා කියන්නේ ශාක මුල් දිලීරත් එක්ක ඇති කරගන්න සහජීවී අන්තර්ක්‍රියාවට තමයි දිලීරක මූලය කියලා කියන්නේ. එතකොට භෞමික ශාක සියල්ලක්ම පාහේ මූල ගෝල දිලීර එකක් හෝ කීපයක් සමග සංයෝජනය වෙනවා කියනවා. එතකොට මේ දිලීරක මූලය මගින් මොකක්ද වෙන්නේ? දිලීරක මූලය මගින් සිද්ධ වෙන්නේ ශාකයට පෝෂක සහ ජලය ලබා ගන්න පුළුවන් පුෂ්ටික ශේෂ්ත්‍ර වල වැඩි කිරීම. ඒක වෙන්නේ මෙහෙමයි. දැන් මෙහෙම ශාක මූල ගත්තොත් මම මූල තියනවා ශාක. එතකොට දිලීරය මෙහෙම සම්බන්ධ වෙලා තියෙනවා කියමු. දිලීරවම සම්බන්ධ වෙනවා. එතකොට දිලීර මගින් පසෙන් පෝෂක වගේ දේවල් ලබාගෙන ශාක මුලට හුවමාරු කරනවා. ඒ කියන්නේ ශාකයට පෝෂක ලබා ගන්න පුළුවන් පුෂ්ටික ශේෂ්ත්‍ර වල අතරම වැඩි වීම සිදු වෙනවා. අනිත් කාරණේ තමයි පස් අංශු අතර තියෙන අන්වීක්ෂිත සිදුරු තුලින් ශාක මුල් වලට යන්න බැරි වුණාට මේ දිලීරක මුලට ගමන් කරන්න පුළුවන්. එතකොට ෆොස්ෆරස් සිංක් වගේ අචල මූල ද්‍රව්‍ය ශාකයට ලබා ගැනීම දිරිමත් වීම සිදු වෙනවා. ශාකයට වසිදායක තත්ත්වයක්. එතකොට මේ දිලීරක මූලයේදී මේ දිලීර ශාක මුලින් කාබන් ලබා ගැනීම සිදු වෙනවා. ඒක සහජීවී අන්තර්ක්‍රියාවක ලක්ෂණයක් නේ. කියන්නේ සහජීවී පෝෂණ කරන කියන්නේ සහජීවී සංගමයේ ඉන්න ජීව විශේෂ දෙකටම වාසියක් වන ආකාරයේ අන්තර්ක්‍රියාව කරන සහජීවී පෝෂණ කරන කියලා කියන්නේ. ඒක මෙතෙන්දි සිදු වෙනවා. ඒ තමයි දිලීරක මූලය. ඊළඟට අපි බලමු පසේ ගුණාත්මක භාවය වැඩි කරන්න කොහොමද පාංශුද්ධ ජීවන දායක වෙන්නේ කියලා. හරි. ඒ වගේම පසේ ගුණාත්මක භාවය. එහෙම නැත්නම් පසේ සෞභව වැඩි කරන්න කොහොමද පාංශුද්ධ ජීවන දායක වෙන්නේ කියලා. පසේ ශාක මුල් මත සහ මුල් ආශ්‍රිත වගේම පසේ ඉදලි වාසී සිසින සූත්‍ර ජීවීන් මේ පසේ ගුණාත්මක භාවය වැඩි කරන්න දායක වෙනවා.
ශාක මුල් මත මුල් ආශ්‍රිත වගේම මිදලි වාසී විශේෂණ ශුද්ධ ජීවීන් පසේ ගුණාත්මක වැඩි කරන්න දායක වෙනවා. ඒ තමයි පාංශු සමාහාර සෑදීම තමයි ප්‍රධාන වශයෙන්ම දායක වෙන්නේ. සරුපසකට යහපත් ලක්ෂණයක් වෙන සරුපසකට යහපත් ලක්ෂණයක් වන ස්ථායී පාංශු සමාහාර සෑදීම සඳහා පාංශු උත්‍රීම් දායක වෙනවා. සරුපසකට යහපත් ලක්ෂණයක් වන ස්ථායී පාංශු සමාහාර සෑදීම සඳහා පාංශු උත්‍රීම් දායක වෙනවා. ඒ තමයි දිවීර සූත්‍රිකා, ඇක්ටිනෝමයිසිටිස් සූත්‍රිකා, පොලිසැකරයිඩ් වශයෙන් උපදවන බැක්ටීරියා වශයෙන් උපදවන පොලිසැකරයිඩ් වෙන නාම. මේ කියන ආකාර තුන තමයි පස් අංශ සමූහණය කරලා පාංශු සමාහාර සෑදීමට දායක වෙන්නේ. දිවීර සූත්‍රිකා, ඇක්ටිනෝමයිසිටිස් සූත්‍රිකා, බැක්ටීරියා වශයෙන් උපදවන පොලිසැකරයිඩ් වෙන නාම යන ආකාර තුන. එහෙම තමයි පාංශු උත්‍රීම් පසේ ගුණාත්මක භාවය වැඩි කරන්න දායක වෙන්නේ. හරි. අපි අද කතා කරේ ශුද්ධ ජීව විද්‍යාව කියන එකකට අදාළව පාංශු ශුද්ධ ජීවීන්ගේ ස්වභාවය, ව්‍යාප්ති සහ කාර්යභාරය කියන කොටස. ඒ කොටසට අදාළව ලැබිලා තියෙන රචනා ප්‍රශ්න. පසුගිය විභාග රචනා ප්‍රශ්න තුනක් මම තෝරගත්තා. 2000, 2005, 2010 කියන අවුරුදු වල මේ කොටසට අදාළව රචනා ප්‍රශ්න ඉල්ල තියෙනවා. ඔයගොල්ලෝ මුලින්ම මේ කොටස හොඳට පාඩම් කරලා කරුණු මතකයට තබා ගන්න අවබෝධයෙන් ඊට පස්සේ මේ ප්‍රශ්න වලට උත්තර දීලා ඒ කරුණු නැවත තහවුරු කර ගැනීම කරන්න. ඒකට ඔයගොල්ලන් මේ වීඩියෝ එකට උදව්වක් කියලා මම හිතනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්න අමතක කරන්න එපා.